සාමාන්‍යයෙන් බල්ලෙක්ව හදනවා කියන්නේ අපේ පවුලෙම කෙනෙක් වගේ තමයි හදන්න ඕනේ. ඒ වගේ තමයි කලන මල්ලි. අද එයාගේ වෙඩින් ෂූට් එක කරනවා. ඕන්න ඉතින් වෙඩින් ෂූට් එකට එයාගේ ළමයාවත් අරන් එන්න කියලා අපට කොන්ට්‍රැක්ට් එක බාර දුන්නා. අපි ඉතින් නිගම්බු පැත්තේ කලන මල්ලිලා ගෙදරට ගිහිල්ලා මේ නෝටි බව්ව බබාවත් අරගෙන හෝටලේට අරන් ගියා. මේකත් දඟලපු දැඟලිල්ල මල්ලිව දැක්කහම එච්චරට මල්ලිට ආදරේ. තව පොඩ්ඩෙන් වෙඩින් සූට් එකත් ඉවරයි. බොහොම අමාරුවෙන් බේරගත්තේ. ඔන්න බලන්නකො ළමයා දඟලපු දැඟලිල්ල. ඔන්න ගයිස් ඔයගොල්ලන්ටත් ඔයගොල්ලන්ගේ පෙට්ව ට්‍රාන්ස්පෝර්ට් කරන්න ඕන නම් අපිට කෝල් එකක් දෙන්න. 076 843 826. ඒ විතරක් නෙමේ, ඔයගොල්ලන්ගේ බව්ව බබාව හරි පූසව හරි බෝඩ් කරන්න ඕන නම් අපිට කෝල් එකක් දෙන්න. සේම් නම්බර් 076 843 826. එහෙනම් අපි ගියා. බයි.